අයිවන් හැමෝටම ඔයාලා අදත් මේකතු වෙලා එන්නේ අවියා ටෙක් එකත් එක්ක. අද අපි කතා කරන්න යන්නේ ස්ක්‍රිබල් ආට් කියන එක ගැන. ඉතින් මම දැක්ක මේ දවස්වල ගොඩක් ගෲප් වල හැමතැනම වගේ ස්ක්‍රිබල් ආට් ෂෙයා වෙනවා. ඉතින් මම හිතුවා ඔයාලත් එක්ක කතා කරන්න ඕනේ කොහොමද මේ ස්ක්‍රිබල් ආට් එකක් ඇඳගන්නේ කියලා. ඉතින් මේක කරන්න නම් අනිවාර්යයෙන්ම ෆොටෝෂොප් තියෙන්න ඕනි. ෆොටෝෂොප් නැති අයට ෆොටෝෂොප් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. දන්න ති අය කමෙන්ට් ඇත් දාන්න මගේ කට්ටියට ලින්ක් දාන්නම් පල්ලෙ. මුලින්ම ඔයාලා ෆොටෝෂොප් එකට යන්න ගීම් ෆොටෝෂොප් එක අලුත් වින්ඩෝ එකක් ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන ආට් එක ඇඳගන්න ඕනි ෆොටෝ එක මෙතන දාගන්න ඕන. මෙන්න මේ ෆොටෝ එක තමාද ස්ක්‍රිබල් ආට් එකක් අඳින්න යන්න. ඉතින් මුලින්ම කරන්න ඕනවා මෙන්න මේ ෆොටෝ එකට ලැබෙන්නේ බෑග්ග්‍රවුන්ඩ් කියන මේ ලේයර් එක අන්ලොක් කරගන්න ඕනි. ඊට පස්සේ උඩින් තියෙනවා ඔප්ෂන් වල ලේයර් කියලා එකක්. ඉතින් මෙන්න මෙතන ගිහිල්ලා new කියන එකට ගිහිල්ලා ලේයර් via copy කියන එක දෙන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාලා කීබෝඩ් එකේ control එකයි J එකයි press කරලා new layer එකක් මේක copy එකක් ගන්න. හරි. ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ ආයෙත් layer එකට ගිහිල්ලා new කියන එකට ගිහිල්ලා නිකන් layer එකක් ගන්න ඕනේ. හරි. ඒතර ඔයාලගේ මෙතන layer තුනක් තියෙනවා. ඔයාලා දාගත්ත background එක copy කරගත්ත layer එක ඊට පස්සේ ඔයා ගත්ත අනිත් layer එක. ඊට පස්සේ කරන්න ඕනේ මෙතන edit වලට ගිහිල්ලා edit වල තියෙනවා fill කියලා එකක්. මේ fill වලට ගිහිල්ලා මේවා පස්සේ දාගත්ත layer 1 කියන දාගත්ත layer එක black කරන්න ඕනේ. layer fill එක black කරලා ඒ layer එක අපි black කරනවා. මේ settings මෙහෙම තියාගෙන මෙතන black කියන option එක දීලා මේක okay කරන්න. හරි. දැන් ඔයාලගෙත් මේ විදිහට වෙන්නේ නැති. ඉතින් මේක දැන් ඔයාලා කරන්න ඕනේ මේ layer එක මැදට ගේන්න. ඉතින් ඒක ඔයාලට කරන්න පුළුවන් මේ layer එක උඩ click කරලා ඔයාලගේ mouse එකෙන් ඔබාගෙන මෙන්න මේ විදිහට ගෙනල්ලා මේ layer එක මැදට දාගන්න. ආයෙත් බලමු අපි මේකට එකපාරක් ක්ලික් කරලා මේ layer එක ඇදලා අරගෙන මැදට දාගන්න. හරි. දැන් ඔයාලා කරන්න ඕනේ ඔයාලා copy කරගත්ත layer එක ඒක උඩ ක්ලික් කරලා ආපහු layer එකට ගිහිල්ලා ඊට පස්සේ එලා layer mask කියන එකට ඇවිල්ලා මෙන්න මෙතන තියෙනවා hide all කියලා. ඔයාලා දෙවෙනිට දාගත්ත layer copy එකට එනවා. මෙතන layer එකට ඇවිල්ලා layer mask ගිහිල්ලා hide all කියන option එක දෙනවා. හරි. දැන් ඔයාලගේ window එකත් මෙන්න මේ විදිහට ඇවිත් ඇති. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ brush tool එක අරගෙන මේක stock එක අඩු කරලා මේ විදිහට ඇඳ ගන්න. ඉතින් මේ විදිහට තමයි ස්ක්‍රිබල් ආට් එකක් අදින්නේ. මේක ඔයාලට තවත් ලස්සන කරගන්න පුළුවන්. ඔයාලගේ brush size එක අඩු වැඩි කරගෙන තමන්ට ඕන විදිහකට. ඉතින් අපි බලමු දැන් මේකට ලස්සන මේ ඇඳලා තියෙන ආට් එකට ලස්සන කලර් එකක් වගේ දාගන්න කොහොමද කියලා. ඉතින් ඒකට ඔයාලට පුළුවන් ඔයාලා වින්ඩෝ එකේ යටින් තියෙනවා මෙන්න මේ හවුමක් එක. ඉතින් මෙතන ගිහිල්ලා ඔයාලට ඕන නම් solid color එකක් අපි solid color එකක් දාලා බලමු. මෙතන කහ පාට වගේ කාලය එකක් දාගෙන මේ කරගෙන ඊට පස්සේ මේ ඒ දාගත්ත color එක උඩ තියාගෙන ක්ලික් කරලා මෙන්න මෙතන තියෙන options දාලා බලන්න. මට කියනවා මේක ලස්සනට ආවා කියලා. ඉතින් ඔයාලට පේන්නේ නැති දැන් අපි ඇඳගත්ත ස්ක්‍රිබල් ආට් එක මෙන්න මේ විදිහට ආවා ලස්සන. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ඔයාලා මේ කොණ්ඩේ හරි අදිද්දී එතන බ්‍රෂ් සයිස් එක අඩු වැඩි කරගෙන මූණ අදිද්දී සයිස් අඩු වැඩි කරගෙන ඒතකොට මේ ඇඳෙකට වෙනම ලේයර් එකක් දාලා ඔයාලට කොණ්ඩේට ඕන නම් වෙනම කලර් එකක් ඒතකොට මූණට ඕන නම් තවත් කලර් එකක් මේ විදිහට ඔයාලට අවශ්‍ය විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මට ඕන වෙලා තිබුණේ බේසිකලි කොහොමද මේ ආට් එකක් ඇඳගන්නේ කියලා. ඉතින් මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකෙන් දැනගන්න ඇති කොහොමද අපි හරියටම ස්ක්‍රිබල් ආට් එකක් ඇඳගන්නේ කියලා. ඉතින් තව දෙයක් කියන්න ඕන ඔයාලට මේක mouse එකෙන් ඔයාලගේ pen tool මේ
බ්‍රෂ් එක අරගෙන අඳින්න අමාරුයි නම් ඔයාලට කරන්න පුළුවන් තව දෙයක් තියෙනවා. ඉතින් අලුත් වින්ඩෝ එකේ ගිහිල්ලා ඔයාලා බ්‍රෂ් එකක් හදාගන්න. මෙන්න මේ විදිහට වගේ ඇඳපු බ්‍රෂ් එකක් ඔයාලා හදාගෙන ඒක බ්‍රෂ් එකට ඇඩ් කරගෙන ඔයාලට පුළුවන් මේකෙන් අඳින්න. හරි. ඉතින් ඊළඟටත් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. මේ වීඩියෝ එක ඔයාලට හොඳයි කියලා තියෙනවා අනිවාර්යෙන්ම ලයික් කරන්න. ඒ වගේම මොකක් හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න. මේක තවත් ඔයාගේ යාළුවන්ට බලන්න හොඳයි කියලා දෙනවා නම් අනිවාර්යෙන්ම ෂෙයා කරන්න.